ඇයි මේ මිනිහ පුච්චන්නේ නැතුව තියාගෙන ඉන්නේ? භාග්‍යවතුන් වහන්සේ ඉල්ලීමක් කරලා තියෙනවා මේ නගර සුන්දරියගේ මිනිය දවස් දෙක තුනක් යනකම් කුණු වෙන්න තියන්න කියලා. දැන් ඉතින් මොන කරදරයක් වුණත් මේක බලාගෙන මෙතෙන්ට වෙලා ඉන්න ඕනනේ. ඒ ගඳ ගහන මිනියක් මොකටද අපිට? ඔන්න ඔහෙ අපි දෙන්න යන් යන්න. බෑ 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 බෑ, මේක කොහොමද අපි දාලා යන්නේ? ඇයි ඒ දාලා යන්න බැරි? බිම්බිසාර රජතුමාගේ නියෝගයක් මේක. සිරිමාගේ මළකුණ අරගෙන රජගහ නුවර භාග්‍යවතුන් වහන්සේ වැඩ සිටින පළාතට අරගෙන යන්න ඕනේ. අයියෝ, මේ කුණු වෙච්ච මළකුණකින් ඇති වැඩේ මොකද්ද? දෙවඟනක බඳු රූ සිරියේ තිබූ සිරිමාගේ දේහයයි මේ තිබෙන්නේ. දුටුවෙක් දෙවරක් හැරී බලන රූ සපුවක් ඇයට තිබුණා. ඔබ දන්නවා ඇය ජීවත්ව සිටි කාලයේදී එක් රැයකට කහවණු දසදහස් ගණනක් ඉපයූ බව. දැන් මේ රාජ සල්පිලේ ඇයගේ මළකුණ විකුණන්නයි අපි සූදානම් වෙන්නේ. කවුද කැමති අරගන්න? අපෝ රජතුමනි, කහවණු වලට කොහොමද මළමිනියක් ගන්නෙ? අනිත් එක මේ අපි ඔය මළමිනියක් අරන් මොනවා කරන්නද නේද? අනිත් එක මෙහෙම ගඳ ගහන මළකුණක් මොනවා කරන්නද? ඕ අපිට නම් එපා. රජතුමනි, අපිට මෙහෙම ගඳ ගහන මළකුණු විකුණන්න හදන්නේ ඇයි? අපිට නම් එපා මළකුණු. අනිත් එක කහවණු වලට මළකුණක් අරන් අපි මොනා කරන්නද? අපෝ අපිට නම් එපා. අනේ දේවයන් වහන්සේ, ඔය මළකුණ මෙච්චර කාලයක් තියාගත්තේ මොකටද? අපිට මෙතන ඉන්නත් බෑ, හරිම ගඳයි. කහවණු වලට එපා නම් කවුද කැමති මේ දේහය නොමිලේ අරගෙන තියාගන්න? පින්වත් ශ්‍රාවකයනි, මේ සංස්කාරයන්ගේ අනිත්‍ය භාවය ඉතා හොඳින් නුවණින් විමසා බලන්න. මේ කය නැසී වැනසී යන ස්වභාවයෙන් යුක්ත තම වසඟයේ පවත්වන්න බැරි දුකට අයිති දෙයක්. දැන්වත් හොඳින් බලා ගන්න. ලස්සනට සරසගෙන හිටියට මේකේ තියෙන්නේ මස් වැදිච්ච ඇට සැකිල්ලක්. රෝග පීඩාවලට කැදැල්ලක්. අඥාන ජනයා මේ ශරීරය ගැන බොහෝ මනහර සිතුවිලි සිතුවට මේකේ නිත්‍ය දෙයක් නැහැ. ස්ථිර දෙයක් නැහැ. පවතින දෙයක් නැහැ. ප්‍රියමනාප රූප, ශබ්ද, ගන්ධ, රස සහ පහස කෙතරම් වින්දත් අවසානයේ මේ ඇට සැකිල්ල සහිත ශරීරය පොළවට පස් වී යනවා..